යාළුවනේ ඉතින් මම අද ඔයගලන්ට කියා දෙන්න හදන්නේ කොහොමද ඉන්ට්‍රෝ වීඩියෝ එකක් ෆෝන් එකෙන් හදාගන්නේ කියන එක. ඉතින් මේකට ඔයගලන්ට අවශ්‍ය කරන ඇප් එකක් තියෙනවා. ඉතින් මම මේ ඇප් එක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. ඉතින් මම Play Store එක ඕපන් කරගත්ත පස්සේ ඔයගොල්ලෝ ගහන්න ඕනේ ඉන්ට්‍රෝ වීඩියෝ මේකර් කියලා. ඊට පස්සේ ඔයගලන්ට හම්බෙන්නේ මෙන්න මේ වගේ එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම ඒක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම ඒක ඕපන් කරගන්නවා. හරි. මෙතනින් ඔයගලන්ට කැමති ඉන්ට්‍රෝ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මම මෙතන එක ඉන්ට්‍රෝ වීඩියෝ එකක් ඕපන් කරගන්නවා. මෙතනින් ඔයාට කැමති එකක් ඉන්ට්‍රෝ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරි. මෙන්න මෙතන තියෙන ඉන්ට්‍රෝ වීඩියෝ එක මම ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙන්න මේ යට තියෙන ඊතලේ වගේ එක ක්ලික් කරාට පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා. හරි. හරි. මේක ඩවුන්ලෝඩ් වුණා. ඉතින් මෙතන ඔයගලන්ට පේන වීඩියෝ එකපාරක් මේකට viewer title කියලා එකක් පේනවා. ඉතින් මේ title එක උඩ දෙපාරක් ටච් කරන්න මේ උඩ තියෙන එක උඩ දෙපාරක් ටච් කරලා ඔයාගේ channel එකේ name එක හරි ඔයාලට කැමති නම් මෙතන ටච් කරන්න පුළුවන්. ඉතින් මගේ channel එකේ name එක මම ගහනවා. හරි. මම මෙතන මගේ channel එකේ name එක ගහනවා. හරි. මෙතන ඔයාලට කැමති අකුරු style එකක් හදාන්න පුළුවන්. මම මේකේ ලොක් කරලා නැහැ තාම. ඉතින් එකක් විතරක් දාගෙන හරි ලකුණ ටික් කරනවා. හරි. අපේ ඉන්ට්‍රෝ වීඩියෝ එක දැන් මෙන්න මෙතනින් save to original project කියන එක දෙන්න ඕනි. හරි. මෙන්න මෙතන පේනවා ඔයාට export video කියලා. හරි. මෙතන ඔයාලට පේනවා මෙතන ad එකක් යනවා යාළුවනේ. ඉතින් මම ad එක කට් කරනවා. හරි. උදාර PC රිපෙයාර් කියලා ඔයාලට පේනවා දැන් ඉන්ට්‍රෝ වීඩියෝ එක හැදිලා තියෙනවා. හරි යාළුවනේ ඉතින් මගේ channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. channel එක හොඳයි නම් comment කරන්න, like කරන්න. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. ස්තුතියි.